සුබ දවසක් වේවා හැමෝටම. අද මම පෙන්වන්න දන්නේ වෙනස් ආකාරයකට බේක් කරගත් පාස්තා එකක්. මුලින්ම අපල මේ පාස්තා එකට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. Bucatini Pasta ග්‍රෑම් 500. බිත්තර 8ක්, හැම් ග්‍රෑම් 250ක්, චීස් කුඩු ග්‍රෑම් 100ත් 150ත් අතර, කුකින් ක්‍රීම් මිලිලීටර් 300ත් 400ත් අතර, සුකීනි කරවල 2ක 3ක විතර පෙති. සුකීනි කරවලක පෙත්ත කපා ගන්න ඕනේ. මෙන්න මේ සයිස් එකට පෙත්ත කපා ගන්න ඕනේ. කැරට් වල 2 3ක පෙති. කැරට් වල පෙත්ත මෙන්න මේ සයිස් එකට තියෙන්න ඕනේ කපා ගන්න. කැමති වර්ගයකින් චීස් පෙති ග්‍රෑම් 250. අවශ්‍ය ප්‍රමාණයට ලුණු සහ ගම්මිරිස් කුඩු. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම මම කුකින් ක්‍රීම් ටික විතරත් එක්ක හොඳට කලවම් කරගන්නවා. ඒකට මම දාගන්න ගම්මිරිස් කුඩු සහ අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු දාගෙන මේක හොඳට බීට් කරගන්න ඕනේ. දැන් සේරම ගාන කලවම් වෙලා තියෙන්නේ. දැන් මම බලමු ඊළඟට කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම මම බේකින් ට්‍රේ එකට දාගෙන තියෙන පාර්ච්මන්ට් පේපර් එක. මුලින්ම මම දාගන්නවා අවශ්‍ය ගාන පරිමිතා කුඩු ටික. ඊට පස්සේ මේ විදිහට මේ බුකතිනි පාස්තා ටික කෙලින් අතට මෙහෙම අඩු කර ගන්නවා. මේ විදිහට බුකතිනි පාස්තා ටික අඩු කරගෙන ඒක උඩින් මම දා ගන්නවා මේ විදිහට බිත්තර මිශ්‍රණය. දැන් මම බුකතිනි පාස්තා වලින් දා ගන්නවා චීස් කුඩු ලේයර් එක. දැන් මේක උඩින් අපි අඩු කරගමු මේ විදිහට කැරට් පිටි. මෙහෙම දාගන්න ආයෙත් තවත් දාගන්න මේ විදිහට බිත්තර මිශ්‍රණය. ඊළඟට මම ආපහු පාර බුකතිනි කියන පාස්තා වර්ගය මෙහෙම උඩින් තියාගන්නවා ලේයර් විදිහට. මේ විදිහට බුකතිනි පාස්තා ටික දාගෙන අහපා පාරක් මම දාගන්නවා චීස් කුඩු තට්ටුව. දැන් ඒක උඩින් මම දාගන්නවා හැම් පෙති. ඊළඟට මම මේ හැම් පෙති උඩින් දාගන්නවා සුක්කිනි තට්ටුව. ඊළඟට මම මේ කුඩින් දාගන්නවා අහපො චීස් කුඩු.
ඒක උඩින් නැවතත් දාගමු. බිත්තර මිශ්‍රණය. දැන් මේ සුක්කිනි පෙති උඩින් මම තියා ගන්නවා මේ විදිහට චීස් පෙති. මෙන්න මේ විදිහට. දැන් මේක උඩින් තියාගමු අපෝ. අවශ්‍ය ගානට කැරට් පෙති. මෙන්න මේ විදිහට. දැන් මේක උඩින් නැවතත් අවශ්‍ය ප්‍රමාණයට චීස් කුඩු ටිකක් දාගන්න. උඩින් දාගන්නවා බුකතිනි පාස්තා තක්කුව. දැන් මේක උඩින් මම දාගන්නවා අවශ්‍ය ප්‍රමාණයට චීස් කුඩු. මේ විදිහට සුකීනි පෙති. මේ විදිහට දාගෙන මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක තද කරගන්න ඕනේ. ඊළඟට මම දාගන්නවා මේ පොඩි බිත්තර මිශ්‍රණය. ඊළඟට මම අඩු කරගන්නවා මෙන්න මේ විදිහට චීස් පෙති ටික. ඊළඟට නැවත වතාවක් මේ විදිහට චීස් පෙති ටික මේ උඩින් දාගන්නවා. මේ විදිහට හදාගත්තු බුකතිනි පාස්තා එක සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයකින් උඩ රන්වන් පාට වෙනකම් බේක් කරගන්න ඕනේ. රන්වන් පාට වෙනකම් බේක් කරගත්තු බුකතිනි පාස්තා එක මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඉතාමත් පහසුවෙන් කෙටි කාලයකින් රසවත් එළවලු මිශ්‍ර පාස්තා එකක් හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.